ගැන ලියනවා නොකියවන බව දන්නවා දන්නවද ආදරේ නීතිය රිදුණු තරමට දැනෙනවා යකඩ කොච්චර රත් වුණත් ගිනි ගන්නේ නැහැ. මේ වගේ ඇඟ හිරි වැටෙන සින්දු අතරේ හැංගිච්ච අසුන්දර කතා නැත්තෙම නැහැ. විසිවන සියවස සලිත කරපු කතාන්දරයක ගාලු කොටුව තුල ලියවුණු සත්‍ය සිදුවීමක් තමයි මේ ගීතය තුල අභිෂේකා බිමලවීර කියන සොඳුරු ගීත කෝකිලාවිය ගීත පද රචනය ආරූඪ කරගෙන මේ අපූර්ව නිර්මාණය කරන්නේ. එකල ප්‍රසිද්ධ සමාජ සේවකයෙක්ව සම්බන්ධ කතාංගයක් තමයි මේ ගීතයේ අර්ථයට ගැඹෙන්නේ. මේ වෛද්‍යවරයා තමන්ගේ වෘත්තිමය රාජකාරී රාජ්‍ය සේවයෙන් ඉවත් වෙලා ගාල්ල ප්‍රදේශයේ ගාලු කොටුව තුල ඩිස්පෙන්සරියක් දාගන්නවා. මේ ඩිස්පෙන්සරිය උදව්වට සුරූපී තරුණියක් ගන්නවා. මේ වෛද්‍යවරයා තමන්ගේ ඩිස්පෙන්සරියේ උදව්වට ගත්ත සුරූපී තරුණිය සමග පෙම් හුටපටයක් පටන් ගන්නවා. ඇති කරගත්ත පෙම් සබඳතාව ප්‍රතිලෝමව වෛද්‍යවරයා සහ දොස්තර බිරිඳ අතර ගැටුම් ප්‍රශ්න නිර්මාණය වෙනවා. මේ සිදුවීම් වල පසුකාලීන විකාශනය තුල දොස්තර බිරිඳ සහ මේ සුරූපී තරුණිය අතර ගැටුම් ඇති වෙන්නට පටන් ගන්නවා. කාලේ නැවතුණු තැන තාම මම ගාලු කොටුවත් කියනවා. මේ සිද්ධාමය තුළ මේ ගැටුම විශාල වශයෙන් ව්‍යාප්ත වෙන්න පටන් ගන්නවා. ප්‍රේමය කියන්නේ ලෙන්ගතුකමද වෛරයද අයිති කර ගැනීමද කියන්නේ කුමකුවත් අවසානයේ මේ වෛද්‍යවරයා විසින් තමන්ගේ බිරිඳව තමන්ගේ නිවසේ උඩුමහලේ කාමරයක හිර කරනවා. ප්‍රේමයේ ලෙන්ගතුකමේ සහ වෛරයේ හිඩැස මොනතරම්ද කියතොත් මේ වෛද්‍යවරයා තම බිරිඳට මානසික රෝගයක් ඇති බවට සමාජය තුළ ව්‍යාප්ත කරන්නට සමාජය තුළ ප්‍රසිද්ධ කරන්නට පටන් ගන්නවා. තාම ඔබ ගැන ලියනවා නොකියවන බව දන්නවා දන්නවද ආදරේ නීතිය රිදුණු තරමට දැනෙනවා. අවසානයේ මේ දොස්තර බිරිඳ ආහාරයක් මාර්ගයෙන් ආසනික් ශරීරගත වෙලා ජීවිතයෙන් සමුගන්නවා. පසුව මේ පිළිබඳ කෙරුණු පොලිස් පරීක්ෂණ වලින් මේ වෛද්‍යවරයාගේ ඩිස්පෙන්සරිය තුල ආසනික් කුප්පි ප්‍රමාණයක් පොලිසිය විසින් සොයාගන්න ලබනවා. මේ අහස පොළව නුහුලන ඒ කාලයේම සලිත කළ අපරාධය නිසාවෙන් දොස්තර අධිකරණය මගින් වැරදිකරුවෙකු වුණත් අභියාචනයක් මගින් ඔහු නිදහස් වෙනවා. දොස්තර බිරිඳ මිය ගියේ දොස්තර ආසනික් ශරීරගත කළ නිසාවෙන්ද මේ වේදනාව උහුල ගන්න බැරුව ඇය විසින් ඇයගේ ජීවිතය නැති කර ගැනීමේ අරමුණින් ආසනික් ශරීරගත කරගත් නිසාද යන්න ඇයගේ ආත්මය පමනක් ගන්න කතාවක්. ගාලු කොටුවේ පෞරාණික නටබුන් අතර ඇයගේ විලාපය තවමත් දෝංකාර විල මැදේ. කාලේ නැවතුණු තැන තාම මම ගාලු කොටුවත් කියනවා. තාම හෙවනක් නැති අහස යට අලුත් හදවත් මානනවා.
තාම ඔබ ගැන ලියනවා නොකියවන බව දන්නවා. දන්නවද ආදරේ නීතිය රිදුණු තරමට දැනෙනවා. නමුණු කොළ බර දරනවා ගයනකම් මග බලනවා තන්නවද ආදරේ නීතිය දැනුණු තරමට රිදෙනවා. තාම ඔබ ගැන ලියනවා නොකියවන බව දන්නවා. දන්නවද ආදරේ නීතිය රිදුණු තරමට